ඔයා මේ එකතු වෙලා ඉන්නේ MRSG YouTube නාලිකාවෙන් ගේන වැදගත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙනවා Dialog Star Points කොහොමද Little Heart ගිණුමට ඩොනේට් කරන්න කියලා. ඒ වගේම මං ඔයාලට කලින් වීඩියෝ එකක් අරගෙන ආවා කොහොමද ඔයාලගේ Dialog Star Points reload එකක් විදිහට ඔයාගේ ෆෝන් එකට ගන්න කියලා. ඒ වීඩියෝ එක බලපු නැති අය උඩින් දාන ලින්ක් එකෙන් ගිහින් ඒ වීඩියෝ එකත් බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා තාමත් මගේ වීඩියෝ බලන්නේ Mr SG YouTube channel එක subscribe නොකර නම් channel එකත් subscribe කරන්න කියලා මතක් කරනවා. අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා ඩයල් පැඩ් එක ඕපන් කරලා *141 කොටුව කියලා ටයිප් කරගෙන ඩයල් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිය වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මේ වින්ඩෝ එකේ ඔයාලා අංකය ටයිප් කරගෙන සෙන්ඩ් බටන් එක ක්ලික් කරගන්න. මෙතනදී ඔයාලා මුලින්ම කරන්න ඕනි ඔයාලගේ දැනට තියෙන ස්ටාර් පොයින්ට්ස් ප්‍රමාණය බලා ගන්න එක. ඊට පස්සේ එන මේ වින්ඩෝ එකේ ඔයාලා අංකය ටයිප් කරගෙන සෙන්ඩ් බටන් එක ක්ලික් කරගන්න. ඒතනදි ඔයාලට පෙන්නයි දැනට ඔයාගේ ස්ටාර් පොයින්ට්ස් කීයක් තියෙනවද කියලා. මගේ නම් ස්ටාර් පොයින්ට්ස් 170.8ක් තියෙනවා. මේතනදි ඔයාලට ගන්න පුළුවන්නේ හරි ඩොනේට් කරන්න පුළුවන් ප්‍රමාණය 76.8ක් විතරයි. ඊට පස්සේ මම මෙතනින් බැක් වෙනවා. ඔයාලට 91 ගහලා බැක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා දෙපාරක් බැක් වෙන්න. නැත්තම් ඔයාලා පුළුවන් 94 ගහලා මෙනු එකට එන්න. ඉතින් මේ මෙනු එකට ආවට පස්සේ ඔයාලා කරන්න ඕනි මෙතනදී next button එක දීලා පියවරක් ඉදිරියට එනවා. මම අංක 92 දීලා ඉදිරියට යනවා. මෙතනදී ඔයාලට පෙනවා ඇති අංක 6 යටතේ donate star points කියලා අංක 6 යටතේ ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලා අංක 6 ටයිප් කරගෙන සෙන්ඩ් කරන්න. මේ වින්ඩෝ එක ඕපන් වුණම ඔයාලා අංක 92 ටයිප් කරලා ඉදිරියට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙයි. මේ වින්ඩෝ එකේ අංක 4 යටතේ තියෙනවා Little Heart කියලා. ඔයාලා අංක 4 ටයිප් කරලා send button එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ වින්ඩෝ එකක් එයි. මේ වින්ඩෝ එකේත් පෙන්නනවා ඔයාලට දැනට ඩොනේට් කරන්න පුළුවන් ස්ටාර් පොයින්ට්ස් කීයක් තියෙනවද කියලා. මෙතන පහළවල ඔයාලා ඩොනේට් කරන්න කැමති මුදල ටයිප් කරන්න. මම 76 පමණක් ටයිප් කරගන්නවා. සමහර වෙලාවට පොයින්ට් ගාන සෙන්ඩ් කරන්න දෙන්නේ නැති නිසා. එහෙ 76 ටයිප් කරලා සෙන්ඩ් කරගන්නවා. ඊට පස්සේ තව වින්ඩෝ එකක් ඕපන් වෙලා ඔයාට කියනවා ඔයාලගේ ඩොනේෂන් එක කන්ෆර්ම් කරන්න කියලා. ඔයාලා යස් කියන එකේ අංක එක ටයිප් කරගෙන සෙන්ඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ මැසේජ් එකක් එයි. ඔයාලා Little Heart ගිණුමට බැර කරපු ස්ටාර් පොයින්ට්ස් ප්‍රමාණය හරියට බැර වුණා. Thank you කියලා. ඉතින් ඔයාලා 2025 වර්ෂයට අදාළ ස්ටාර් පොයින්ට්ස් එක්ක රීලෝඩ් එකක් විදියට ඔයාගේ දුරකථනයට හරි නැත්තම් මේ වගේ තව කෙනෙක් වෙනුවෙන් පරිත්‍යාග කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකක් එකෙන් හමු වෙමු. මතක ඇතිව YouTube channel එකත් subscribe කරන්න.